හරි අපි යන් chemistry 1 minute video එකට වීඩියෝ එකකින් අද කතා කරන්නේ 3D ශ්‍රේණියේ මූලද්‍රව්‍ය වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය අපිට ෂණිකව ලබා ගැනීම කෙටි ක්‍රමය. හරි අපි බලමු මිනිත්තු 6 අපිට තියෙනවා. 3D ශ්‍රේණිය. හරි ස්කැන්ඩියම් ටයිටේනියම් තියෙන එක. පරමාණු ක්‍රමාංක 21 නම් කොහොමද ලියන්නේ කෙටි ක්‍රමය? කෙටි ක්‍රමය මොකක්ද? 3D OS. ඔහමනේ 3D OS මෙතන 1යි මෙතන 2යි. එතකොට මේක මාරු කරලා ලියන්න තියෙන්නේ. මේ දෙක මේ පැත්තට යනවා 2යි 1යි. මේක තමයි පරමාණු ක්‍රමාංක 21 වෙන මූලද්‍රව්‍ය ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. 23ට කොහොමද ලියන්නේ? 3D OS තියෙනවා. 2 ලියනවා මේ S වලට. මේ පැත්තේ තියෙන එක මෙතෙන්ට දාන්න. මාරු කරන්න තියෙන්නේ. පොඩ්ඩක් හිතලා බලන්න. එතකොට මේ අනිත් ටිකට ගල්ලා බලන්න. මේක වෙනස් වෙන අවස්ථාව තමයි අපි දා සාමාන්‍ය ඉලෙක්ට්‍රෝන වින්‍යාසය වෙනස් වෙන තැන 24 සහ 29. 3D OS මේක આવොත් දැම්මොත් ඉන්නේ 2යි 4යි කියලා. හැබැයි දන්නවා මේක 2යි 4යි විදියට නෙවෙයි තියෙන්නේ. මේක වෙනස් වෙනවා. 3D OS මෙතන එකක් මෙතෙන්ට යනවා. ඒක අපි දන්නේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කතා කරන එක. මෙතන එකක් ඉතුරුනවා. මේක තමයි හරිය. හරි. 29ත් ඒ වගේ 3D OS මෙතන 2යි මෙතන 9යි. ඒක වැරදි. හරි. මේක ස්ථායි වෙන්න මෙතනින් එකක් මෙතෙන්ට එනවා. D එකට මේක ඉලෙක්ට්‍රෝන වින්‍යාසෙත් කතා කරනවා. හරි. මේ කෙටි ක්‍රමයේ දෙක කියන්නේ 3D OS. එතකොට මෙතන 1 මෙතනට එන්නේ. ඕක තමයි ස්ථායි. මේක හරි. මේක වැරදි. මේ කොපර් වල මේ ක්‍රෝමියම්. ඊට පස්සේ අනිත් ඕනම මේක හරියනවා. 30 තමයි එහෙම ගන්න බැරි. මොකද 3D OS නේ. අර මෙතන මේ බිඳුව මෙතන හරියන්නේ නැහැ. මොකද කරන්නේ? මේ තියෙන්නේ කොපර් වලට පස්සේ එක සිංක් නේ. එතකොට මේක කොහොමද මතක හිටිනවා? මෙතන 10 මෙතන 2 කියලා. හරි 2 10 ඒක තමයි තියෙන්නේ මේ. හරි 29ට පස්සේ දෙන එකනේ. ඒක සිංක් වලේ කොහොමද මතක හිටිනවා? 10 2යි කියලා. හරි ඕක මේක මතක වෙන්නේ. එහෙනම් මම ටික කරලා ලිව්වා. එතකොට 21 22 23 24 සියල්ලටම. හරි 21 නම් ස්කැන්ඩියම් නම් සිංක් වෙනකම් 30 වෙනකම්ම ඉලෙක්ට්‍රෝන වින්‍යාස ටික ලියලා බලන්න. මේ විදිහට ලියන්න පුළුවන් MCQ එහෙම කරනකොට ගොඩක් වැදගත් වෙනවා. මේක